There have been two changes to the Monetary Board of Sri Lanka. And I was wondering why these changes were, because the two individuals who have made the resignation... Singalinkiyanne. Me. Singaling, okkomakaran singaling, me tika English singkiyanne. Sorry. I'll start again. Right. We have just heard that there have been two resignations with the Monetary Board of Sri Lanka of two very eminent professionals from the Monetary Board. One was Mr. Nihal Fonseca, who has been working in a multinational bank, head of one of Sri Lanka's development banks as CEO, been on the boards of several banks, and finally was on the Monetary Board and had completed 4 years of a six-year fixed term. The other was on Dr. Dushni Veerakon, who was the executive director of the Institute of Policy Studies. Dushni is an economist, a specialist on macroeconomy. She has served the government in many different committees and commissions. So has Nihal Fonseca. So two very eminent people. Dr. Dushni Veerakon has been on the Monetary Board for just, I think, less than a year. And these people have been suddenly resigned, and I understand that there has been some pressure for them to go. The role of the central bank is an independent role to the government. All over the world, this is accepted. And we need to protect the role of the central bank. The central bank's responsibilities, amongst its many responsibilities, price control, inflation, money supply, are their responsibilities, as opposed to fiscal policy. And therefore, the central bank has to be independent. So those who designed, basically designed it so that the Monetary Board has, as its chairman, the governor of the central bank, and it has an ex officio member in the secretary of the Ministry of Finance, and it has three independent members. And when the board is constituted, you generally constitute it with varied skills, among which are economists, monetary economists, macroeconomists, and then you also have somebody with a clear understanding of banking, commercial banking, development banking, investment banking, and then maybe somebody with a legal background, and so therefore a varied group of people, but with the relevant skills have to be brought in. The appointments are made by the president, by first proposing names. The names are cleared for being fit and proper by the Constitutional Council, and then only the appointments are made. And these appointments are for a fixed term. But unfortunately, when you force out members of the Monetary Board, the independence of the central bank is being threatened by it. It is really sad to note that this is happening before our very eyes, that these highly competent individuals have been forced out of the central bank. Fixed terms have been put, so there's a continuity in policy through a continuity of people. And that's why fixed terms are important. We know that in the judiciary, there are fixed terms. When a judge is appointed to the judiciary, that judge serves until retirement. In countries like the United States of America, when a judge is appointed to the Supreme Court of the country, the judge serves till death, unless they decide to move out because of health reasons. The reason for fixed terms is to ensure independence. And therefore, when fixed terms, individuals appointed are forced out by using pressure, it questions the independence of the central bank. I'm really disappointed that the present central bank, headed by an academic, couldn't see the importance of safeguarding its members. We have a very high opinion of the officials of the central bank. I was State Minister of Finance until November, and we always respected the independence of the central bank
And also, we really appreciate the contribution made by the officials in the central bank, because there are varied skills there and a lot of intellectual ability in the Central Bank of Sri Lanka. And therefore, I'm calling upon the government to respect that. Government policy could differ, but central banks must be independent to ensure that we have a stable currency and we have a tolerable inflation rate and stability in the economy. මම පළවෙනිම මුදල් මණ්ඩලය ගැන වචනයක් කියන්නට කැමතියි. මහ බැංකුව ඉහළම කොමිටුව ඇවිල්ලා මුදල් මණ්ඩලයයි. මුදල් මණ්ඩලයේ සභාපති ඇවිල්ලා මහ බැංකුවේ අධිපති. ඊට අමතරව මුදල් ආමාත්‍යංශයේ ලේකම්තුමා සිටිනවා. ස්වාධීන සභිකයන් 3 දෙනෙක් සිටිනවා. මේ ස්වාධීන සභිකයන් මුදල් මණ්ඩලයට පත් කරන්නේ අවුරුදු 6ක වාර කාලයක් සඳහායි. මහා බැංකුවක් රජයකින් සම්පූර්ණයෙන්ම නිදහස්ව ක්‍රියා කළ යුතුයි. ඒ නිදහස ආරක්ෂා කරන්න යම්කිසි විධිවිධාන තිබෙනවා. ඒන් එකක් ඇවිල්ලා මේ ස්වාධීන සභිකයන් පත් කරනකොට සුදුසු පුද්ගලයන් පත් කළාට පසුව ඒ පුද්ගලයන් අවුරුදු 6ක කාලයක් ගත කරනවා. හරියටම අධිකරණයේ වගේ අධිකරණයට විනිසුරු කෙනෙක් පත් කරපුවාම ඒ විනිසුරුවරයා ඒ මුළු කාල වේලාවම ගත කරනවා. ආණ්ඩුවක් වෙනස් වුණා කියලා විනිසුරුවරයෙක් ව අධිකරණයෙන් නිරපන්නට බෑ. එයා විශ්‍රාම ලබන කම්ම අධිකරණයේ සිටිනවා. සමහර රටවල් වල උසස් අධිකරණයට විනිසුරුවරයෙක් පත් කරපුවාම එයා ජීවිත කාලෙටම සිටිනවා. ඒක අධිකරණයේ ස්වාධීනත්වය ආරක්ෂා කරන්නට. එවැනිමයි මහා බැංකුව රජයකින් ස්වාධීනයි. ඒ නිසා තමයි අවුරුදු 6ක දුර කාලයක් මහා බැංකුවට අවුරුදු 6ක දුර කාලයකට මේ සභිකයන් පත් කරන්නේ. නමුත් අවාසනාවකට අපිට දැනගන්න ලැබිලා තිනවා ඒ ස්වාධීන සභිකයන් තුන් දෙනාගෙන් දෙදෙනෙකුට යම් කිසි පීඩනයක් යොදවලා ඒ අයගේ අත්සන් අස්වීමේ ලියුම් ලබාගෙන තිනවා. ඒ අය මුදල් මණ්ඩලයෙන් අයින් වෙලා කියලා දැන් අපට තොරතුරු ලැබී තිබෙනවා. මේ පුද්ගලයන් දෙදෙනා එක්කෙනෙක් නිහල් ෆොන්සේකා ජාත්‍යන්තර බැංකුවක ප්‍රධාන නිලධාරියෙක් දරපු කෙනෙක්. ඒ වගේම ලංකාවේ සංවර්ධන බැංකුවක ප්‍රධාන විධායක නිලධාරි වෙලා හිටියා. ඊට අමතරව වෙනත් බැංකුවල අධ්‍යක්ෂක මණ්ඩලයේ හිටියා. ඒ වගේම රජයේ කොමිෂන් වල ඒ වගේම රජයේ නොයෙකුත් කොමිටි වල ඔහු වැඩ කරලා තිනවා. අවුරුදු 4කට උඩදී තමයි ඔහු මුදල් මණ්ඩලයට පත් කළේ. ඉතින් ඔහුගේ තවත් අවුරුදු 2ක කාල සීමාවක් තිබුණා. ඒ නිසා රටට බොහොම අවාසි මෙවැනි පුද්ගලයෙක් ඒ වගකීමෙන් අයින් කිරීම ගැන ඔහු ඉල්ලාස් වෙලා තියෙන්නේ ඒ පීඩණය නිසායි. ඒ වගේම දුෂ්ණි වීරකෝන් ආචාර්ය තුමිය ඉන්ස්ටිටියුට් ඔෆ් පොලිසි ස්ටඩීස් එකේ අධ්‍යක්ෂකවරිය. එතුමිය ආර්ථික විද්‍යාඥයෙක්, විශේෂයෙන්ම මැක්‍රෝ ආර්ථිකය පිළිබඳව මනා දැනුම තියෙන පුද්ගලයෙක්. එතුමි ජාත්‍යන්තරව වැඩ කරලා තිනවා. ලෝක බැංකුව එක්ක, එක්සත් ජාතීන් එක්ක, ආසියානු සංවර්ධන බැංකුව එක්ක, ඒ වගේම ලංකාවේ රජයන් නොයෙකුත් රජයන් වල නොයෙකුත් කොමිටි වල එතුමිය ඉඳලා තිනවා. එතුමිය අවුරුද්දකට උඩදී තමයි මුදල් මණ්ඩලයට පත් කරනු ලැබුවේ. තව අවුරුදු 5ක් තිබුණා එතුමිට යන්න. නමුත් එතුමියටත් හැංගිලා තිබෙනවා. එතුමියගේ සේවාවන් අවශ්‍ය නැහැ, අලුත් රජයට අවශ්‍ය වෙලා තිනවා කියලා ඒ මුදල් මණ්ඩලයේ සමාජිකත්වය වෙනස් කරන්න. මහා බැංකුවක් රජයකින් ස්වාධීන විය යුතුයි. මේක ලෝකයේ පිළිගත් මූල ධර්මයක්. මහා බැංකුවක තියෙන වගකීම ඇවිල්ලා
උද්දමනය පාලනය කිරීම ඒ වගේම රුපියලේ අගය ස්ථාවරව තබා ගැනීම තමයි මහ බැංකුවක වගකීම. නමුත් ඒ වගකීම ඒ අයට ඉෂ්ට කරන්න ඉඩ නොදී ඒ අයව ඒ තනතුරෙන් අයින් කරලා රජයට අවශ්‍ය පුද්ගලයන් පත් කිරීමට තමයි මේ රජය ක්‍රියා කරගෙන යන්නේ. එතකොට වෘත්තීය වේදීන්ට පිළිගැනීමක් නැහැ. අවංක වෘත්තීය වේදීන්ට හැකියාවල් තියෙන වෘත්තීය වේදීන්ට මුළු සමාජයම පිළිගන්න වෘත්තීය වේදීන්ට එවගේ පිළිගැනීමක් නැහැ. ඒ විතරක් නෙමෙයි මහා බැංකුවේ ස්වාධීනත්වයට මේක විශාල පහරක් කියන එක සඳහන් කරන්නට ඕනේ. මම විශේෂයෙන්ම පුදුමයටපත් වෙනවා අද මහා බැංකුවේ අධිපති මුදල් මණ්ඩලයේ සභාපති ඔහු ඇවිල්ලා විද්වතෙක් ලංකා විශ්වවිද්‍යාලයේ විද්වතෙක් විද්වතුන් දැනගෙන ඉන්න ඕනේ නිදහස තියෙන්න ඕනේ එක් එක්කෙනාට ඒ අයගේ අවංක වෘතිමයත් විද්වත් අදහස් ඉන්ද්‍රිපත් කරන්න ඒ වහරහා තමයි හරියට ප්‍රතිපත්ති ගොඩනැගෙන්නේ රටක ආරක්ෂා වෙන්නේ උද්දමනයයි රුපියලේ අගය ආරක්ෂා වෙන්නේ හරි ප්‍රතිපත්ති අනුගමනය කිරීමෙන් ඒ හරි ප්‍රතිපත්ති අනුගමනය කරන්න මේ වගේ සුදුසු පුද්ගලයන් සිටින්නට ඕනේ එතකොට ලෝකේ වටේම මහා බැංකුවල ස්වාධීනත්වයේ රකින්න පත්කිරීමක් කරනකොට ඒ පත්කිරීම කරන්නේ යම්කිසි කාල සීමාවකට ලංකාවේ අවුරුදු 6කට හරියටම අධිකරණයට කරන පත්කිරීම් වගේම තමයි මහා බැංකුවට කරන පත්කිරීම් ඉතින් රජය මං හිතන්නේ විශේෂයෙන්ම රජය මේ වෘතිය වේදින්ට සලකන විදියත් ඒ වගේම මහා බැංකුවේ ස්වාධීනත්වයට පහර ගහන එක ගැන අපි කල්පනා කරන්නට ඕනේ අද වෘතිය වේදින්ට එච්චර තැනක් නැහැ අපිට පේනවා SLS එකේ ඉන්න බොහොම ජේෂ්ඨ නිලධාරීන්ට අද අමාත්‍යංශවල ලේකම් තනතුරවත් ලබා ගන්න ක්‍රමයක් නැහැ මොකද පිටින් ගෙනල්ලා පුද්ගලයන්ව පත් කරනවා මේ SLS එකේ ඉන්න රාජ්‍ය නිලධාරීන් විශ්වවිද්‍යාලයට ගිහිල්ලා උපාධි ලබාගෙන රජයට බැඳිලා අවුරුදු ගණනාවක් දශක ගණනාවක් සේවය කරලා ඒ අතරතුරේදී විදේශ රටවල් වලට ගිහිල්ලා ඉගෙනගෙන සමහර පශ්චාත් උපාධි ලබාගෙන තමයි සේවය කරගෙන යන්නේ. ඒතර ඒ අයගේ වෘත්තිමය ජීවිතයේ ඉහළම තනතුරු එයට ලබන්නට පුළුවන් ආමාත්‍යංශක ලේකම් වීමයි. නමුත් ඒ අවස්ථාවත් ඒ අයට අහිමි වෙලා තිනවා. අපි දන්නවා ආමාත්‍යංශක ලේකම් තමයි ප්‍රධාන විධායක නිලධාරී මුදල් පිළිබඳ වගකීම තියෙන ප්‍රධාන විධායක නිලධාරී ආමාත්‍යංශක ලේකම්. ඒ නිසා මේ අය අධ්‍යාපනයත් පුහුණුවත් හරහා තමයි ඒ තනතුරු වලට පත් වෙන්නේ. නමුත් ඒ අයටවත් ඉතින් මේ වෘත්තීය වේදීන් පුද්ගලිකාංශය වෙන්න පුළුවන් රාජ්‍යංශය වෙන්න පුළුවන් මේ වෘත්තීය වේදීන්ට මේ රජෙන් නම් තැනක් නැහැ. අපිට කිව්වේ වියත් මග කියලා කිව්වේ. නමුත් අපිට නම් අතරමග කියලා කියන්නට පුළුවන් මේ වෘත්තීය වේදීන් සියලු දෙනාම. ඒ වගේම මම තව එක කරුණක් ගැන කතා කරන්න අවශ්‍යයි. මේක අපි සියලු දෙනාට මතකයි නොවැම්බර් මාසයේදී තිබුණා පසුගිය නොවැම්බර් මාසයේදී රට විරුවන් ලෙස රතු පාවඩ එල්ල මාධ්‍ය සංදර්ශන තියලා හරිද කටුනායක ගුවන්තොටුපළ හරහා රට විරුවන් කියලා මේ අයව ගෙනාවා. ගෙනාවේ මොකටද ඡන්දේ දාගන්න කියලා තමයි මේ පුද්ගලයන්ව අරගෙන ආවේ. නමුත් මේ රජයේ මාස 6ක්වත් ගිහිල්ලා නැහැ. මේ අයව සම්පූර්ණයෙන්ම අමතක කරලා මේ රට විරුවන් කරදරයකට මූණ දෙනකොට රජය කිසි විදිහකට ඒ අයගේ ප්‍රශ්න විසඳන්නට රජය බලලා නැහැ. දැන් ඉතින් තිරය විවෘත වෙලා ඇත්ත ජමනිකාව බලා ගන්නට පුළුවන්. මම අහන්න කැමති ඉටුකම කියලා කියන්නේ මේකද කියලා මම අහන්න කැමති. මාස 6කට උඩදී ගෙනාවේ ඡන්දේ දාන්න. දැන් නම් අහක බලාගෙන ඉන්නවා මේකද ඉටුකම කියලා කියන්නේ. දැන් අපිට ඉටුකම ගැන හිතන්නත් වෙලා වැවිල්ලා තියෙනවා. මේ රට විරුවන් ලංකාවට
කරන සේවය කියලා ඉවර කරන්නට බෑ. අපි අපනායනයයි ආනායනය ගත්තහම ඒ අපනායන ආනායන පරතරය ගත්තහම මේ රට විරුවන් පිට රට ඉඳලා ලංකාවට එන මුදලෙන් තමයි ඒ පරතරය හුඟක් වෙලාවට නැති වෙන්නේ. ඒ අය එවන ඒ මුදලින් තමයි ඒක නැති වෙන්නේ. මේ අය ලංකාවේ පුරවැසියෝ. අනික් රටවල් මේ වසංගතය ඇති වුණාම ඒ අය කිව්වා අනිත් අයට එන්න නොදුන්නත් අපේ පුරවැසීන්ට අපි එන්න දෙනවා. පුරවැසිකමේ අගය කියලා කියන්නේ ඒකයි. මට තියෙන රටක්, මම අයිති රටකට, ඒ රටට මට ඕන වෙලාවකට යන්න පුළුවන්. ඒක තමයි පුරවැසිභාවය කියලා කියන්නේ. නමුත් අපි මොනවද කළේ? අපේ පුරවැසියන්ට මේ අවස්ථාව ලබා දුන්නේ නැහැ. මම විශේෂයෙන්ම මේ රට විරුවන් ගැන කතා කරන්නේ බොහොම හැඟීමෙන් කතා කරන්නේ. අපි දන්නවා අවුරුදු ගණනාවකට උඩදී රට පිට රට ගිය අයගෙන් වැඩි ප්‍රමාණයක්ම ගියේ කාන්තාවන් තමයි ගියේ. මේ කාන්තාවන් මේ රටවල් වලට ගිහිල්ලා ඒ රටවල් වල වැඩ කළා. වැඩි ප්‍රමාණයක් ඒ කාන්තාවන් වලින් ගිහිල්ලා වැඩ කළේ නිවාසවල වැඩ කළේ. මේ කාන්තාවන් යවන මුදල දිහා බලපුවාම ඒ අය මාසයකට හම්බ කරන මුදලෙන් ඩොලර් 200ක් වෙන්න පුළුවන්. ඩොලර් 250ක් වෙන්න පුළුවන්. ඒ අය මේ හම්බ කරන ආදායමෙන් 80යි 100ක් අතරේ මුළු මුදලම ලංකාවට එවනවා ඒ අයගේ පවුල් නඩත්තු කරන්න. විශේෂයෙන්ම කාන්තාවන් මේ සමීක්ෂණයෙන් පෙන්නනවා පිරිමි අය නම් සාමාන්‍යයෙන් 80ක් විතර ඒ ලබන ආදායමෙන්. නමුත් කාන්තාවන් 80යි 100ක් අතරේ මුදලක් ලංකාවට එවනවා ඒ අයගේ පවුල් නඩත්තු කරන්න. එතකොට මං අහගෙන හිටියා ඇමති කෙනෙක් කියනවා මේ අය කුවෙට් වලින් ආපුවම හරියට බෝම්බයක් කියලාත් ඇමති කෙනෙක් සඳහන් කළා. මම කියන්න කැමති ඒ රජයට තේරෙන්නේ නැද්ද මේ මැද පෙරදිග වැඩ කරන ශ්‍රී ලංකයන් සමස්තයක් හැටියට අපි ගත්තොත් ඒක කරලා තියෙන ලොකුම අගෞරවයක්. ඒ විතරක් නෙමෙයි කාන්තාවන්ට කරලා තියෙන ලොකුම අගෞරවයක් කියන එකත් සඳහන් කරන්නට ඕනේ. මොකද වැඩි ප්‍රතිශතයක් මේ ලංකාවට මේ මුදල් ලෙවන්නේ ගිහිල්ලා අපේ අම්මලා අපේ අක්කලා තමයි ගිහිල්ලා ඒ රටවල වැඩ කරලා මේ මුදල් ලංකාවට එවන්නේ. අපි ඩොලර් බිලියන 7ක් විතර ලැබුණා. ඒකට අඩු වෙලා තිබෙනවා. මොකද මැද පෙරදිග තියෙන ප්‍රශ්න එක්ක ඒක පසුගිය අවුරුදු 2 3දී අඩු වෙලා තිබෙනවා. නමුත් මේක බොහොම වැදගත් වෙනවා. ඊට පස්සේ බොරු කතාවකුත් හැදුවා. කුවේටය ගැන බොරු කතාවකුත් හැදුවා. පරීක්ෂණ නොකළ එවනවා කියලා. මම කැමති ලංකාවේ කුවේටේ ඉන්න තානාපතිකෙන් අහන්න ගුවන්තොටුපොළේදී පරීක්ෂණ කරලා හොයලා බලලා තමයි මේ අයව ගුවන් යානාවල් වලට දාන්නේ ඒ ලංකාවට පැමිණ අය. මොකද අපේ රටේ වගකීම මොකක්ද? අපිට ඒක බලන්න ඕන නම් අපේ රටේ ඉන්න වෛද්‍යවරයන් අපිට කුවේට් රටට එවන්න තිබුණ එක පරීක්ෂා කරලා බලන්න. ඉන්දියන් රජය ඒකයි කළේ. මැද පෙර දිගට ඉන්දියානු වෛද්‍යවරු ඇරියා මැද පෙර දිගට ඒක සොයලා බලන්න. අනික් අය එක්ක වැරදි හොයන්න ඕනේ නැහැ. අපේ පුරවැසියෝ බලා ගන්න අපි දැනගන්න ඕනේ අපේ පුරවැසියෝ කොහොමද අපි බලාගන්නේ කියන එක අපි දැනගන්න ඕනේ. ඒකයි අපේ වගකීම. ඒ වගකීම අපි දැනගන්නට ඕනේ. ඉතින් ලංකාවේ ඉන්නවා ඡන්දෙට විශේෂයි නැත්තම් විශේෂ නැහැ මේ අය. 40,000ක් විතර ඉන්නවා ශ්‍රී ලාංකිකයන් තාමත් රටට එන්න බලාගෙන ඉන්න අය. මාස 2ක් විතර දැන් වෙනවා ඒ අයට එන්න බැරුව වෙලා තියෙනවා. ඒ සමහර රටවල් වල විශේෂයෙන්ම ගුවන් යානාපත් නොමිලේ ලබා දීලා ඒ වගේම ඒ අය රැකියාව පිට වෙලා ඉන්න තියෙන දවස දක්වා ඒ රජයන්ගේ වියදමින් ඒ අයව බලා ගන්නවා. අපිට වෙලා තියෙන්නේ විධිමත් ක්‍රමවිධියක් නැහැ මේ ලාංකිකයන්ව ගෙනල්ලා ඒ අයව පරීක්ෂා කරලා නිරෝධානයට යොමු කරලා රට තුලට ඒ අයට පිළිගැනීමක් ඇති කරන්නට විධිමත් ක්‍රමවිධියක් නැහැ. රජය හැමතිස්සෙම පම්පෝරි ගහනවා විශේෂයෙන්ම කොවිඩ් වසංගතය ගැන.
හැමතිස්සෙම පම්පෝරි ගාන මේක බලන්න කොච්චර හොඳට අපි කරලා තියෙනවද කියලා මරණ ගාන පෙන්නලා කියනවා බලන්න කොච්චර අඩුද කියලා ඊට පස්සේ වැඩියෙන් මරණ තියෙන රටවල් එක්ක සංසන්දනය කරනවා ලෝකයේ රටවල් 15කට වැඩිය තියෙනවා දූපත් රටවල් කිසිම මරණයක් නැතුව එක මරණයක් නැතුව අපි කලට වෙලාවට අපි ක්‍රියා කළා නම් කලට වෙලාවට ඒ ඒ ඒ ගුවන් තොටුපළ තුල තියෙන තීරණ අපි ගත්තා නම් සජිත් ප්‍රේමදාස මැතිතුමා මේක පාර්ලිමේන්තුවේ කතා කරනකොට එහෙනම් එක මරණයක්වත් නැතුව අපිට බේර ගන්න තිබුණා මම මේක හැමදාම තර්ක කරනවා අපිට ඒක කරන්න තිබුණා හරිද මොකද අනිත් දූපත්වල එහෙම වෙලා තියෙනවා නම් අපි මොනවද කරන්නේ අපි අපි මේක ගිහින් එක එක විදිහට සංසන්දනය කරනවා දැන් ලංකාව ආසාදිතයන් 1600ක් පැනලා තිනවා දවසෙන් දවස ආසාදිත ප්‍රමාණය යනවා අපි එහෙම ක්‍රියා කළා නම් මීට වැඩිය හුඟක් අඩු ආසාදිස ආසාදිතයන් ගණනාවක් තමයි සිටින්නට ඇත්තේ ඉතින් හරි ලේසි කියන්න හරි ලේසි කතා කරලා සසඳන්න සසඳන්න ඕනකොට තර්ක කරන්න නමුත් මේ මේ විශේෂයෙන්ම මේ රට විරුවන්ව අපේ පුරවැසියන්ව ගේන්න රජයට තාම විධිමත් ක්‍රමවේදයක් නැහැ මුදල් තියෙනවා අනවශ්‍ය දේවල් වලට වීදම් කරන්න මම ඒවල් කතා කරන්න යන්නේ නැහැ මේ වෙලාවේ අර ඕන තරම් තියෙනවා පත්‍රයේ දාලා එක එක ටෙන්ඩර් වලට දීලා තියෙනවා ඒ වගේම වෙරළ සෝදාපාලුව වළක්වන්න කියලා වැලි ගෙනල්ලා දාපු ඒවා වල කොහොමද මේ මාස දෙක තුනේදී රුපියල් මිලියන ගණන් සිය මිලියන ගණන් වීදම් වෙලා තියෙන නමුත් ප්‍රධාන දේවල් වලට ඒ මුදල් යොමු කරලා නැහැ ස්තුතියි අපි හිටපු අමාත්‍ය රාන් වික්‍රමරත්න මැතිතුමාත් එක්ක මේ පුවත්පත් සාකච්ඡාවට සහභාගී වීමට ලැබීම ගැන විශේෂයෙන්ම අපේ රාන් වික්‍රමරත්න මැතිතුමා වැදගත් කාරණාවල් කීපයක් එතුමා මතු කරා අද විශේෂයෙන්ම මේ රටේ මුදල් පාලනය වෙන මුදල් මණ්ඩලයේ තත්ත්වය ගැනත් ඒ වගේම අද වෙනකොට මේ රටේ ආර්ථික තත්ත්වයත් ඒ වගේම විශේෂයෙන්ම අද අපි රට විරුව කියලා මේ රටට විශාල විදේශ විනිමයක් ලබා දෙන ඒ රට විරුවන්ට මේ ආණ්ඩුව සලකන ආකාරය ගැනත් එතුමා දීර්ඝ විස්තරයක් කරා. ඉතින් මං හිතනවා එතන ඉඳන් කරුණු කීපයක් ගැන අදහස් කියන්න. දැන් අපි විශේෂයෙන්ම අපේ 2015 ඒ රජයත් එක්ක තමුන්නාන්සලා දන්නවා දානම්වැනි සංශෝධනයේ අරහා අපි මේ රටේ ස්වාධීනව වැඩ කරන්න පුළුවන් ආයතන කීපයක් අපි පිහිටුවා. ඒ ආයතනවල ක්‍රියාකාරීත්වය ඒ ස්වාධීන කොමිෂන් සභාවවල ක්‍රියාකාරීත්වය ඒ 2015 න් පස්සේ ඒකේ ක්‍රියාකාරීත්වය උඩම අපේ රජයේ කියන තියෙන කාලෙත් ඒකේ ගත්ත තීන්දු සමහර දේවල් අපේ ඒ පවතින රජයටත් එදා අවාසි සාගත සිද්ධ වුණා. එහෙම තත්ත්වයක් තියෙද්දිත් අපි මේ රටේ තිබෙන නීතිය ආධිපත්‍ය හදන්න මේ රටේ තියෙන සියලු දෙනාටම නීතිය එක හා සමානව ක්‍රියාත්මක කරන්න ඒ අවශ්‍ය මේ ආයතන ගොඩනගලා ඒකේ ක්‍රියාකාරීත්වය අපිට ලබා දෙන්න පුළුවන් වුණා. ඒකේ එක ප්‍රතිඵලයක් හැටියට තමයි අපි දන්නවා ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාව බිහි වුණේ. ඒ ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාවේ ක්‍රියාකාරීත්වය ගැන අපි සියලු දෙනාම අද දන්නවා. විශේෂයෙන්ම පළාත් පාලන මැතිවරණය ජනාධිපති මැතිවරණය ඒ දෙකේම ක්‍රියාකාරීත්වය අපි බලනකොට ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාව මේ රටේ පිහිටුවාට පස්සේ අවසාන වශයෙන් මේ රටේ පවත්වපු පළාත් පාලන මැතිවරණය වෙන්න පුළුවන් ජනාධිපති මැතිවරණය වෙන්න පුළුවන් ඒ මැතිවරණ දෙකම අවම මට්ටමේ ඡන්ද නීති කැඩීම් සිද්ධ වෙච්ච මැතිවරණ දෙකක් කියන එක සියලු දෙනාම පිළිගන්න කාරණාවක් අවසානයේ තිබුණු ජනාධිපති මැතිවරණය අපි ගත්තොත් අපි දන්නවා මැතිවරණ කොමිෂන් සභාව තමන්ගේ කාර්යභාරය අපි බලයේ ඉඳගෙන මේ පවත්වපු මැතිවරණයේදීත් අපේ අපේක්ෂකයාටවත් කිසිදු ආකාරයේ
වාසියක් ලබා නොදී සියලුම අපේක්ෂකයන්ට එක හා සමානව නීතිය ක්‍රියාත්මක කරන්න පුළුවන් ආකාරයේ හයියක් ස්වාධීනකමක් ඒ මැතිවරණ කොමිෂන් සභාවට තිබුණා. ඒ තිබුණා හින්දා තමයි මේ රටේ පළාත් පාලන මැතිවරණයේ අපේ ආණ්ඩුව බලයට තිබ්බත් අපේ බලයේ ඉඳගෙන පවත්වපු ඒ පළාත් පාලන මැතිවරණයේදී පවා අපි ඒකෙදි පරාජයට පත් වුණත් අපි දැක්කා මැතිවරණය සාමකාමී මැතිවරණයක් බවට පත් වුණා. නමුත් අපි දැකලා තියෙනවා රාජපක්ෂලගේ ආණ්ඩු කාලේ පවත්වපු මැතිවරණ කොයි තරම් දූෂිත කියලා අපි දන්නවා. කොයි තරම් බඩු භාණ්ඩ බෙදලා දුන්න මැතිවරණද කියලා අපි දන්නවා. කොයි තරම් ප්‍රමාණයක් මුදල් මැතිවරණ ව්‍යාපාරය හරහා ජනතාවට බෙදලා දුන්නද කියලා අපි දන්නවා. කොයි තරම් ප්‍රචණ්ඩත්වය ඒ මැතිවරණය තුළ ක්‍රියාත්මක වුණාද කියලා අපි දන්නවා. ඒ සියලු දේවල් 2015ට කලින් ක්‍රියාත්මක වෙච්ච හැම මැතිවරණයක්ම රාජපක්ෂ පාලනය යටතේ දූෂිත ඒ වගේම වංචාසහගත ප්‍රචණ්ඩත්වය තිබුණ මැතිවරණ තමයි ක්‍රියාත්මක වුණේ. නමුත් යහපාලන ආණ්ඩුව බලයට පත් වුණාට පස්සේ අපි මැතිවරණ දෙකක් පැවැත්තුවා පළාත් පාලන මැතිවරණය හා ජනාධිපති මැතිවරණය. ඒ මැතිවරණ දෙකම මේ රටේ ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාවේ බලය යටතේ ස්වාධීනව පවත්වන්න පුළුවන් හයිය ශක්තිය ඒ මැතිවරණ කොමිෂන් සභාවට අපි ලබා දීලා තිබුණා. ඔවුන් ඒව ක්‍රියාත්මක කරලා සාධාරණව ඒ සියලු දෙනාටම එක හා සමානව මැතිවරණය මේ රටේ පවත්වන්න පුළුවන් පරිසරය ඒ ස්වාධීන කොමිෂන් සභාව ගොඩනැගුවා. දැන් අපිට පේනවා පාර්ලිමේන්තු මැතිවරණය පවත්වීම සම්බන්ධව යම් යම් වාද විවාද ඇති වෙලා තිබෙනවා. ඒ වාද විවාද තුලදී දැන් ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාවේ ඉන්න නියෝජිතයන්ට දඩ ආණ්ඩුවේ ඉන්න මැති ඇමතිවරු ඉතාම ඕන්ට ප්‍රහාර එල්ල කරන්න පටන් අරන් තියෙනවා. දැන් පෞගිය කාලේ පුරාම දිගින් දිගටම ඒ මැතිවරණ කොමිෂමේ ඉන්න නියෝජිතයන්ගේ නම් කියමින් ඉතාම ඔවුන්ට තදබල විවේචනයක් එල්ල කරා ඔවුන්ගේ පෞද්ගලික කරුණු කාරණා සම්බන්ධව. එතකොට අපිට පේනවා දැන් මේ ආණ්ඩුවට වුමනා වෙලා තිබෙන්නේ තමන්ට අවශ්‍ය දේ මේ මැතිවරණ කොමිෂම ලවා කරව ගන්න. දැන් අපි දන්නවා ඔවුන් බලාපොරොත්තු වුණා ඉතා ඉක්මනින් මේ කොරෝනා වෛරසය ව්‍යාප්ත වීමේ ඇතුළෙත් තමන්ට මැතිවරණය තියාගන්න පුළුවන්ද කියන උත්සාහය ඔවුන් දිගින් දිගටම කළා. එතකොට අද ඒ උත්සාහය අසාර්ථක වෙන තත්ත්වය තුළ තමන්ට අවශ්‍ය ආකාරයේ තීන්දුව තීරණ ගන්න බැරි නම් ඒ තීන්දුව තීරණ ලැබෙන්නේ නැත්නම් ඒවට ඔවුන් කියන්න පුරුදු වුණා මේවා ස්වාධීන ආයතන නෙමෙයි කියලා. ඒ කියන්නේ ආණ්ඩුවේ ඉන්න මැති ඇමතිවරුන්ගේ සංකල්පය තමයි මානසිකත්වය තමයි යම්කිසි සභාවක් යම්කිසි ආයතනයක් තමන්ට වාසිය වෙන තීන්දුව ගන්නවා නම් තමන්ට වාසිය වෙන තීන්දුව දෙනවා නම් ඒව ස්වාධීනයි. තමන්ට ඕමනාකාරයේ තීන්දුව ලැබෙන්නේ නැත්නම් ඒව ස්වාධීන නැහැ. දැන් මැතිවරණ කොමිෂන් සභාව ආණ්ඩුවට අවශ්‍ය දිනක ඡන්දය තියන්න ලෑස්ති නැති හින්දා ඒක දැන් ස්වාධීන නැහැ. දැන් අනිත් පැත්තෙන් ගන්නකෝ දැන් පොලිස් කොමිෂම තියෙනවා. ඒකත් අපි 2015 අපේ ආණ්ඩුව යටතේ 19 වෙනි සංශෝධනය හරහා ස්වාධීන ආයතනයක් හැටියට පොලිසියේ ඉන්නේ උසස් වීම් ලබා දෙන්න, මාරු වීම් ලබා දෙන්න ස්වාධීන ආයතනයක් හැටියට වැඩ කළා. දැන් තමුන් ආශ්‍රය දන්නවා. දැන් අද වෙනකොට පාර්ලිමේන්තු මැතිවරණයට දින නියම වෙලා තිබෙනවා. මැතිවරණ කොමිෂන් සභාව දන්නලා තියෙනවා අද සියලුම රාජ්‍ය ආයතන වලට මාරු වීම් උසස් වීම් ලබා දෙන්න බැහැයි කියන එක දන්නලා තිබෙනවා. එහෙම දන්නලා තිබිද්දිත් අද වෙනකොට පොලිස් කොමිෂම අපි දැක්කා පෞගේ සතියේ විශාල ලෙස උසස් වීම් ලබා දුන්නා. අද වෙනකොට මොනරාගල දිස්ත්‍රික්කයේ ඉන්න දේශපාලන පොහොට්ටුවේ බලවතුන්ගේ වුමනා මත මුළු දිස්ත්‍රික්කයේ තියෙන පොලිසිය වල ඉන්න හැම පොලිස් ස්ථානාධිපතිවරයාම අද වෙනකොට මාරු කරලා තිබෙනවා. නමුත් පොලිස් කොමිසම නිහඬයි. දැන් එතකොට ද පොලිස් කොමිසම ගැන ප්‍රශ්න කරන්නේ නැහැ. මොකද පොලිස් කොමිසම ආණ්ඩුවට ඕමනා දේවල් ඉෂ්ට කරන හින්දා ඒක ස්වාධීන ආයතනයක්. ඒක ගැන කවුරුවත් පොලිස් කොමිසමට දොස් කියන්නේ නැහැ. මොකද පොලිස් කොමිසම හරියට වැඩ කරනවා. ජනාධිපතිතුමා යවන ලැයිස්තු ඊළඟට මේ අපේ පොලිස් ප්‍රතිතුමා යවන ලැයිස්තු ඒවා ශනිකව අනුමත කරලා යවන හින්දා පොලිස් කොමිසම ස්වාධීනයි. කිසිදු ආකාරයේ කවුරුවත් ප්‍රශ්න කරන්නේ නැහැ පොලිස් කොමිසමේ ක්‍රියාකාරීත්වය ගැන. නමුත් අපි දන්නවා පොලිස් කොමිසම පෞගිය කාලේ හැසිරුණේ කොහොමද කියලා. විශේෂයෙන්ම අපේ පළාත් පාලන මැතිවරණේ තියෙන කාලේ ඊළඟට ජනාධිපති මැතිවරණේ තියෙන කාලේ පොලිස් කොමිසම සියලු මාරු වීම් සියලු උසස් වීම් සියලු දේවල් නැවැත්තුවා. ඒ විතරක් නෙමෙයි
මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා අර විශේෂයෙන්ම අපරාධ කොට්ටාෂ මූල්‍ය මේ අපරාධ කොට්ටාෂයේ ඉන්න අර එක නිලධාරියෙක්ව මාරු කරා පළාත් පාලන මැතිවරණ කාලෙදී පොලිස් කොමිසම වහාම එක නැවතුවා තමුන්නාන්සර මතක ඇති ඒ සිද්ධුව මෛත්‍රීපාල ජනාධිපතිතුමා ඒ මාරු කරපු ඒ උත්සාහ කරන් ඒ උත්සාහ කරපු ඒ ඒ මාරු වීම පොලිස් කොමිසම එදා පළාත් පාලන මැතිවරණය තියෙන හින්දා ඒක නවත්තලා දැම්මා ජනාධිපතිවරයාට ඒ අවකාශය ලබා දුන්නේ නැහැ නමුත් අද පොලිස් කොමිසම මේ ආණ්ඩුවේ තියෙන ඕමනාවන් එපාකම් මත අද වැඩ කරනවා ඒ හින්දා මේ ආණ්ඩුවේ ඉන්න මැති ඇමතිවරුන්ට පාර්ලිමේ මේගොල්ලන්ට අපේ මැතිවරණ කොමිසම සුවාදීන නැහැ නමුත් පොලිස් කොමිසම සුවාදීනයි කියලා අපිට පෙනී යනවා ඒ හින්දා අපිට පේනවා ඒගොල්ලන්ට ඕන තීන්දුව ලබා දෙනකොට ඒව සුවාදීනයි තමන්ට අවශ්‍ය කරන තීන්දු ලබා දෙන්නේ නැත්නම් ඒව ස්වාධීන නෙමෙයි. ඉතින් මෙහෙම මානසිකත්වයේ තමයි මේ අපේ ඉන්න ආණ්ඩුවේ ඉන්න මැති ඇමතිවරු වැඩ කරන්නේ. ඉතින් ඊළඟ කාරණාව තමයි විශේෂයෙන්ම දැන් අපි ගත්තොත් එමේ දැන් මේ සහන. දැන් ආණ්ඩුව විශාල ලෙස සහන පැකේජියක් ලබා දෙනවයි කියලා පෞගිය කාලේ අගමැතිතුමා චක්‍රලේඛනයක් නිකුත් කරා. ඒ චක්‍රලේඛනය තුල අපි තියෙන අපි දැක්කා විශේෂයෙන්ම ව්‍යාපාරිකයන්ට ප්‍රාග්ධන ණය ලබා දීම එවැගේම ඔවුන්ට මේ පැටුප් ගෙවන්න සහන ආධාර ලබා දීම නොඑක්වාක් ආකාරයේ සහන ආධාර පැකේජ් එකක් කියලා විශාල එකක් එල්ල කරා අපිට පේනවා අද වෙනකොට විශේෂයෙන්ම ව්‍යාපාරික ආයතනවල ව්‍යාපාරික හිමිකරුවන් චෝදනා කරන්න පටන් අරන් තිබෙනවා විශේෂයෙන්ම ආනයනය කරන සංගමයේ පවා කියන්න පටන් අරන් තිබෙනවා මේ කියන සහන ආධාර මේ කියන සහන මලු ඒ කිසිවක් බැංකුවල ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඕවා නිකම් මාධ්‍ය සම්දර්ශන බවට අද වෙනකොට පත් වෙලා තිබෙනවා. අද වෙනකොට ඊටම තදබල ලෙස පාසල් පද්ධතිය තුළ විශේෂයෙන්ම ජාත්‍යන්තර පාසල් රාශියක් මේ රටේ ක්‍රියාත්මක වෙනවා. ඒ ජාත්‍යන්තර පාසල් මේ පෞගිය මාස දෙක තුළ මේ කොවිඩ් වසංගතයේ අර වසා දැමු පාසල් අද ඒ හිමිකරුවන් එහි ඉගෙන ගන්න දරුවන්ට දෙමව්පියන්ට ඔවුන්ගේ නේ පෞගිය මාස 3ක කාලේ ඒ ගෙවීම් දැන් අය කරන්න පටන් අරන් තිබෙනවා. ද ඔවුන්ට දන්වලා තියෙන මේ අය කිරීම් ගෙවන්න කියලා. එහෙනම් අපි අධ්‍යාපන ඇමතුමාට කියනවා වහාම මේ ජාත්‍යන්තර පාසල් මේ කාලය තුල ආදායම් අහිමිව Tamanගේ ආදායම් මා රැකී ආරක්ෂා කරගන්න බැරුව නිවස්වල හිටපු මේ මාස 2ක 3ක කාලය තුල ජාත්‍යන්තර පාසල් වල හිමිකරුවන් මේ උත්සාහ කරන ජනතාවගේ මුදල් ලබා ගන්න වහාම රජයේ මේකට මැදිහත් වෙන්න මේ සහනය ලබා දෙන්න මොකද විශාල ප්‍රමාණයක් අපේ රටේ දරුවෝ ජාත්‍යන්තර පාසල් වල අද ඉගෙන ගන්නවා අද ඔවුන්ට පසුගිය මාස 3ක කාලය තුල ඔවුන්ට මුදල් උපය ගන්න බැරි වුණා ඒ දෙමව්පියන්ට ඔවුන්ගේ ආදායම් මාර්ගවල අහිමි වුණා එතකොට මේ සහනය ගැන ආණ්ඩුව අවධානය යොමු කරලා ඒ දෙමව්පියන්ටත් ඒ සහනය ලබා දෙන්න කියලා අපි ආණ්ඩුවට මතක් කරන්නත් කැමැති විශේෂයෙන්ම අධ්‍යාපන ඇමතිවරයාට අපි කියනවා මේකට වහාම මැදිහත් වෙන්න මේ ජාත්‍යන්තර පාසල් වල ඉගෙන ගන්න දුවා දරුවන්ගේ දෙමව්පියන්ගෙන් මේ කොරෝනා වසංගතය හරහා ඒ පාසල් වල ඉන්න පාලකවරුන් මේ මුදල් අය කිරීම ගැනීම යම් උත්සාහයක යෙදලා ඉන්නවා ඒ දෙමව්පියන්ට දන්වලා තියෙන වහාම මුදල් ගෙවන්න කියලා ඒ සහනය මේ දෙමව්පියන්ටත් ලබා දෙන්න කියලා අපි අධ්‍යාපන ඇමතිතුමාගෙන් ඉල්ලා සිටිනවා එවගේම තමයි විශේෂයෙන්ම දැන් අපි දන්නවා ගල්කිස්ස මේ අවට තියෙන මේ ප්‍රදේශයේ තියෙන මේ වෙරළ තීරයේ පිළිබඳව පෞගිය කාලෙම කතා වෙච්ච දෙයක්. දැන් අද වෙනකොට ආණ්ඩුව යම් උත්සාහයක් දරනවා මේක අපේ පවතින රජයේ කාලේ ගෙනාපු දෙයක් කියලා පෙන්වන්න. අපි කියන්න ඕන විශේෂයෙන්ම ජනවාරි මාසයේ 20 මේ 2020 අවුරුද්දේ තමයි කැබිනට් අනුමැතිය මේ ව්‍යාපෘතියට ලබා දුන්නේ. ඒක මේ ආණ්ඩුව ආවට පස්සේ ගත්ත අනුමැතිය 2020 ජනවාරි මාසයේ 20 වෙනිදා තමයි කැබිනට් අනුමැතිය ලබා දුන්නේ මේ වෙරළ සංරක්ෂණය සඳහා නැවත වැලි පිටන පිරවීමට එතන මේ කළුතර එවැගේම රත්මලාන ඊළඟට ගල්කිස්ස ඒ ප්‍රදේශවල ගිහිලා ඒ වැලි දාලා ඒ සංරක්ෂණය සඳහා ක්‍රියාත්මක වීමේ අවස්ථරේ ලබා දුන්නේ මේ ආණ්ඩුව ආවට පස්සේ දැන් අපිට පේනා විශේෂයෙන්ම 10,890ක් වේදම් කරලා මේ කරපු සංරක්ෂණය ඒක අර ගඟට ඉනි කැපුවා වගේ නැවත ඒක දිය වෙලා ගිහිල්ලා තිබෙනවා. දැන් එතකොට දැන් මේක කරේ විශේෂයෙන්ම ඇඳිරි නීතිය කාලේ. මේ ඇඳිරි නීතිය කාලේයි මේක කරේ. ඇඳිරි නීතිය කාලේ මේක කරේ මොරටුව කළුතර රත්මලාන වගේ මේ ප්‍රදේශවල ජනතාවගේ විශේෂයෙන්ම විරෝධයක් මේකට එල්ල වෙලා තිබුණා. මේ ව්‍යාපෘතියට විරුද්ධව.
ඒ ව්‍යාපෘතියට විරුද්ධව ඒ ජනතාවගේ විරෝධය එල්ල වෙන හින්දා ඒ විරෝධය අවම කරගන්න ඒ විරෝධය නවත්ත ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි ඇඳිරි නීතිය කාලේ ලහිලහියේ වැලි ටික ගෙනල්ලා මේ පිරවීම කරා දැන් ඒකේ පළ විපාක අපිට පේරෙනවා දසලක්ෂ 890ක් අද වෙනකොට මුහුදට ගහගෙන ගිහිල්ලා තිබෙනවා අපිට පේනවා මේ ආණ්ඩුවේ තීන්දුව తీරන මේ ගන්න එක කිසිම තීන්දුවක්වත් මේ රටේ ජනතාවට සහන ලබා දෙනවත් එහෙම නැත්නම් මේ රටේ ජනතාවට හෝ පරිසරයට හෝ වැඩදායක තීන්දුව తీරන නෙමෙයි කියන එක අපිට පේනවා ඒ හින්දා අද වෙනකොට ආණ්ඩුවේ ක්‍රියාකාරීත්වය මේ මාස 6 ආපසු අපි හැරි බැලුවොත් මේ මාස 6 තුල මේ රටේ ජනතාවගේ ඇඟට දැනෙන ඇඟට තේරෙන බලන්න පුළුවන් හිතන්න පුළුවන් කිසිදු ආකාරයේ කිසිදු තීරණයක් ගන්න බැරි වෙච්ච ආණ්ඩුවක් කියන එක අපිට මනාව පැහැදිලි වෙනවා හැමදාම මාධ්‍ය සම්දර්ශන විතරයි හැමදාම කයිවාරු විතරයි හැමදාම ඇවිල්ලා එක්ක අපේ ආණ්ඩුවේ වැරදි ගැන කතා කරනවා විතරයි මේ මාස 6 තුල මේ රටේ ජනතාවට වැඩ කරන ජනතාවට බහුතර ජනතාවට සහන ලබා දෙන්න පුළුවන් කිසිදු ආකාරයේ ක්‍රියාමාර්ගයක් ගන්න බැරි ආණ්ඩුවක් හැටියට මේ මාස 6 තුල මේ ආණ්ඩුව පත් වෙලායි තියෙනවා කියන එක අපි පැහැදිලිව කියන්න ඕනේ බොහොම ස්තුතියි සාර්ථක වෙලා තියෙනවා කියලා මමත් ඒක දැක්කා විශේෂයෙන්ම දැන් ගල්කිස්සේ තියෙන වැලි ටික මොහොතට ගිහිල්ලා තියෙනවා ආයෙ ඒගොල්ලෝ කියන ආයෙ දින ගණනාවකින් ඒ වැලි ටික පැලවත්තට එනවායි කියන ඉතින් ඒකනේ කිව්ව සාර්ථකත්වය ඉතින් ඕක ගෙනල්ලා ගල්කිස්සේ මොහොත වේ ගන්න ඕනේ නැහැ නේ ওই වැලි ටික ගෙනල්ලා කෙලිපා පැලවත්තට දැම්මා නම් වැඩේ ඉවරයිනේ දැන් ආණ්ඩුවේ මේ අසාර්ථක ව්‍යාපෘතිය සාර්ථක කියලා පෙන්වන්න ආණ්ඩුව උත්සාහ කරනවා රජයේ ඉන්න නිලධාරීන් පාවිච්චි කරනවා ඒ රජයේ ඉන්න නිලධාරීන් වගෙනල්ලා ඔවුන්ට කියනවා ප්‍රවෘත්ති සාකච්ඡා පවත්තලා මේවා සාර්ථක ව්‍යාපෘති කියලා ජනතාවට අඟවන්න ජනතාවට අන්දන්න මේ කියන්නේ මොකද දැන් මේ රටේ ජනතාවට ටිකෙන් ටික තේරෙන්න පටන් අරන් තියෙනවා මේ ආණ්ඩුව බලයට ආවේ ජනතාව අන්දලා කියලා ජනතාවට බොරු කියලා ජනතාවට නැති දේවල් මවලා එහෙම බලයට ආපු ආණ්ඩුව මේ මාස 6ක් තිස්සේ ආණ්ඩුවේ තියෙන ගමන ආපස්සට හැරිලා ඒ ජනතාවගේ තියෙන මේ ප්‍රසාදය ක්‍රමයෙන් දැන් අඩු වීගෙන එනවා. ඒ අඩු වෙන හින්දා ආණ්ඩුවේ ඉන්න මැති ඇමතිවරු දැන් කියන දේවල් විශ්වාස කරන්න ජනතාව සූදානම් නැහැයි කියන එක ආණ්ඩුවට තේරිලා දැන් රාජ්‍ය නිලධාරීන් වගෙනල්ලා ප්‍රවෘත්ති සාකච්ඡා පවත්වලා කියනවා මේක හරි මේක මෙමයයි මේක දැමෙ මේක හින්දා කියලා දැන් බලනවා මේක ජනතාවට ඔප්පු කරන්න. සෞභාග්‍ය ගමනක් යන ආපු ආණ්ඩුවක් නේ දැන් මේ සෞභාග්‍ය ගමන ආණ්ඩුව ඇවිල්ලා අද අපිට පේනවා විශේෂයෙන්ම ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මේ ජනාධිපති පුතුමා පුටුවට අලුත් වුණාට එතුමාගේ වටේ ඉන්න උදවිය ඔක්කොම 2005 ඉඳන් 2015 වෙනකම් මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුවේ නිලතල දරපු උදවිය පීබී ජයසුන්දර මැතිතුමා කියන්නේ මුදල් අමාත්‍යාංශයේ හිටපු ලේකම් එතුමා තමයි එදා තාර්ථිකයේ ඇසුරුවේ අදත් එතුමා තමයි අසුරුවන්නේ බසිල් රාජපක්ෂ මැතිතුමා කියලා කියන්නේ එදා මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුවේ හිටපු ප්‍රධානම පුරුකේ හා මේ ආණ්ඩුව ඇසුරපු බලවතා. අදත් එතුමා පාර්ලිමේන්තුවේ නැතුවත් කිසිදු ආකාරයේ නිලතලක් නැතුවත් සමස්ත ආර්ථිකය හා ජනතාවට සහන ලබා දීමේ සියලු ක්‍රියාවලිය අසුරවන්නේ එතුමා. ඊළඟට නිවාඩ් කප්රාල් මැතිතුමා. මේ ඔක්කොම පරණ සෙට් එකම තමයි ආණ්ඩුවේ ඉන්නේ. ඒ හින්දා මේක අලුත් ආණ්ඩුවකුත් නෙමෙයි. එක විදියකින් බලනකොට මේ පරණ ඉන්න සෙට් එක ආයි බලයට ඇවිල්ලා තිබෙනවා. ඒ හින්දා දැන් මේගොල්ලෝ කියන කාරණාවල් ඒගොල්ලෝ කරන දේවල් එකක්වත් අපිට නම් පේන්නේ නැහැ අලුත් විදියට. ඔක්කොම අපිට පැරණි කාරණාවල් හැටියට තමයි තියෙන්නේ. විශේෂයෙන් ওই කිරිගොවින් සම්බන්ධවත් මම දැක්ක අය අපේ හිටපු හැරිසන් නැමැතිතුමා මාධ්‍ය හමුවකදී එතුමා කිව්වා මේ ගිය 2015ට කලින් ඒ අත්සන් කරපු ගිවිසුම තමයි අපේ ආණ්ඩුව තුලත් එතුමාට ක්‍රියාත්මක කරන්න සිද්ධ වුණේ කියන එක. මතකද මම අපි ලකිනවා මේ
නීතිපති දෙපාර්තමේන්තුවේ එවපු එළිය කියවිලි වලට එතුමා අස්සම් කළා කියලා කිව්වා. එතකොට ඒක ඇවිල්ලා බැඳුම් කර සිද්ධිය ගැන. එතකොට එතුමා ඒක අස්සම් කළා දුන්නා නම් නීතිපති දෙපාර්තමේන්තුවෙන් එතකොට ඒක නඩු දාන්න ඕනේ. පුද්ගලයාව පිටරටින් එන එක විතරක් නෙමෙයි මෙතන තියෙන්නේ. පුද්ගලයා ආවත් නැතත් පුද්ගලයාව අල්ලගෙන එන්න ඕනේ කියන කතාව නම් විශ්වාස කරන්න එපා. चंदेगा එතුමා කියනවා නම් එතුමා කළා කියලා එන නීතිපති දෙපාර්තමේන්තුවේ නම් ඒගොල්ලෝ වැඩ කරලා නැහැ. ඒ වගේම නීතිපති දෙපාර්තමේන්තුවේ නීතිඥ මහත්වරු ජනාධිපති කොමිෂන් සභාවකටත් ඇවිල්ලා බොහෝම ඉක්මන් වෙලා ප්‍රශ්න කළා. ජනාධිපති කොමිෂන් සභාවකට ඇවිල්ලා අපේ මන්ත්‍රීවරුන්ව හැම හිටපු ආගමේතුමාව හැම ප්‍රශ්න කළා. හරිද? ඒතර ලොකු හදිස්සියක් තිබුණා. දැන් මං අදහනවා නීතිපති දෙපාර්තමේන්තුවෙන් එහෙනම් රජ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ රජය එහෙනම් ඒක වහන්න හදනවා. එහෙනම් ඒකේ ඩීල් එකක් තියෙනවා. ඒ ඩීල් එක තියෙන්නේ එතකොට අර චෝදනාව යොමු කරපු අය එක්ක ඒ තමයි ඩීල් එක තියෙන්නේ. ඉතින් අපි අදත් කියනවා. ඉදත් කිව්වා අදත් කියනවා. වරදක් කරලා තියෙනවා නම් කවුරු වුණත් කමක් නැහැ. අපේ පක්ෂේ වුණත් කමක් නැහැ. එහෙනම් ඒක අධිකරණයට දාලා දඬුවම් දෙන්න. මොනවද මේ අය කරන්නේ? එහෙම එකක් කරන්නේ නැහැ. මේක කතාවක් හැටියට තියාගෙන ගිහිල්ලා හරිද මේක මිනිස්සුන්ට කිය කිය මෙහෙම එකක් වෙලා තිනවා කියලා කතාවක් හදාගෙන දේශපාලනීකරණය කරගෙන යන එකක් තමයි ඔය දැන් තියෙන්නේ. දැන් ඔබතුමාලා විශ්වාස කරනවද මහා බැංකු වංචාවක් වුණා කියලා? මහා බැංකුවේ වංචාව ගැන හොයලා බලනකොට කෝප් සභාවේ වාර්තාවක් තියෙනවා. ඒ වගේම ජනාධිපති කොමිෂන් සභාවක වාර්තාවක් තියෙනවා. ඊට අමතරව හරිද ෆොරෙන්සික් ඔඩිට් එකක් කරලා මහා බැංකුවෙන් ෆොරෙන්සික් ඔඩිට් එකක් කරලා ඒ ෆොරෙන්සික් ඔඩිට් එකේ තියෙන වාර්තා පහක් තියෙනවා. 1 2 3 4 5 කියලා. වාර්තා පහක් තියෙනවා. හරි. එතකොට මේ වාර්තාවල් ඔක්කොම තියෙනවා. එතකොට මේ වාර්තාවල් තියෙනවා නම් ඒක නීතිපති දෙපාර්තමේන්තුව නියම කරලා තියෙන්නේ එතුමන්ලා තමයි තීරණය කරන්න ඕනේ මේක වෙලා තියෙනවද නැද්ද කියලා නඩුවක් දාන්න ඕනේ. හැබැයි එක දෙයක් පැහැදිලි. ඒක පැහැදිලිද මේ දේ මේකයි. ඒක එක සිද්ධියක් ගැන නෙමෙයි. අද ෆොරෙන්සික් ඔඩිට් එකෙන් මහ බැංකුවේ පෙන්නුවේ මේවා කරන ක්‍රමවිදි ගැන හුඟක් ප්‍රශ්න තියෙනවා කියලා අවුරුදු 20ක කාලයක් තුලදී
ලොකු ගැටලු ප්‍රශ්න තියෙනවා කියලා. එතකොට ඒකත් අතේ තියාගෙන ඒකත් අතේ තියාගෙන එහෙනම් ඇයි නඩු නොදාන්නේ? ඇයි නඩු නොදාන්නේ? අපිට මේක පැහැදිලිව කියන්න පුළුවන්. සමගී ජන බලවේගයේ නම් චෝදනාව තියෙන පුද්ගලයෙක්වත් නැහැ කියලා කියන්න. ඔබතුමා ආර්ථික සම්බන්ධයෙන් හසල දැනුමක් තියෙන පුද්ගලෙක් මහන් දැන් ඔබතුමාගේ දැනුමට අනුව මහ බැංකුව වංචාවක් වෙලා තියෙනවා නෑ මං හිතන්නේ ඔබතුමා මහන්ගේ ප්‍රශ්නෙට ගැටලුව මේකයි මේ එක එක්කෙනාගෙන් අහලා වැඩක් නැහැ වෙලා තියෙනවද නැද්ද කියලා මේක එතකොට දේශපාලන කතාවක් වෙනවා මම කියන්නේ හරිද ඔක්කොම විස්තර තියෙනවා ලිය කියවිලි ඔක්කොම තියෙනවා කොමිෂන් සභාවල් තිබිලා තියෙනවා CID එකෙන් SCID එකෙන් හොයලා තියෙනවා accountantsලා forensic audits දීලා තියෙනවා මම කියන එකවත් වෙන කවුරු කියන එකවත් වැඩක් නැහැ දැන් මම කියන්නේ නඩු දාන්න ඔබතුමාගලා හදිස්සි වුණානේ ප්‍රශ්න කරන්න කොමිෂන් සභාවල් වලට කියන්නේ නීතිඥ මහත්තුරු මහා මේ නීතිපති දෙපාර්තමේන්තුව දාන්න නඩු ඇයි ප්‍රමාද කරන්නේ දාන්න දැන් මේ නැත්තම් එක්කෝ මේ මිනිස්සු නිදහස් නැත්තම් ඩීල් එකක් තියෙනවා හරිද එක්සත් ජාතික පක්ෂයේ ඒ හිටපු ඉන්න ඒ සමහර දේශපාලඥයන් ওই වර්තමාන රජයක ඩීල් එකක් තියෙනවා කියලා සඳහන් කරන්න ඕනේ නැත්තම් ඔය නිගමන දෙකට විතරයි එන්න පුළුවන් ඒ වගේම අර හිටපු ජනාධිපතිතුමා කව අත්සන් 21000ක් එයා ගැහුවා කියලා මේකද මොකක්ද මන්ත්‍රීතුමා දැන් මේ අත්සන් 21000ක් මොකක්ද ඒ කතාව එහෙම මොකක්වත් තියෙනවද ප්‍රොසීඩියර් එකක් අත්සන් 21000ක් ගන්න කියන කතාව ඔබතුමාට විශ්වාස කරන්න පුළුවන්ද අනේ මම නම් දන්නේ නැහැ ඉතින් අත්සන් 21000ක් ගන්න එක ගැන අපි දන්නේ නැහැ අපි දන්නේ නැහැ ඉතින් එක එක ඔය ලිය කිවිලි කියනකොට අත්සන් ගොක් ගන්න තියෙනවා ඉතින් මම මේ මම ගණන් හිලව දන්න පුද්ගලයෙක් නේ ඉතින් මම කතා කරන්න යන්නේ නැහැ නෑ ඔයගෙ 21000ද කීයද කියලා තවස් තුනක් ගැටුවත් එහෙම විශේෂ සම්මාන මම අත්සන් ගන්නවා සංගාත වුණා किसीम साधक वंशा එහෙම කියන්නේ නැත්තම් එන්න පුළුවන් එකම නිගමනේ ඇවිල්ලා ඩීල් එකක් තියෙනවා. අර ඩීල් එකක් කියන්නේ වරදක් කරලා තියෙනවා මම ඕගලන්ව ආරක්ෂා කරන්නම්. ඒතර ඒගොල්ලන් මේගොල්ලන්ව ආරක්ෂා කරනවා නම් මේගොල්ලන් ඒගොල්ලන්වත් ආරක්ෂා කරනවා ඇතිනේ. හරිද? ඇතිනේ. හරි ඉතින් ලංකාවේ දේශපාලනේ හරිද විශේෂයෙන්ම ওই දීර්ඝ කාල දේශපාලනය කරලා තියෙන මිනිස්සු අර්ධ හුඟක් වෙලාට ඔය ඉස්සරහා පේලිවල පාර්ලිමේන්තුවේ වාඩි වෙලා ඉන්න මිනිස්සු අතරේ ඩීල් තියෙනවා මේක ජනතාව රවට්ටන්න ඕනේ නැහැ නැත්තම් අපේ ස්ථාවරය ඇවිල්ලා හරි නේද අපි මේ නඩුවද අද නඩුවද මේකේ සාක්ෂි මොනවද ඒව කතා කරලා අපි වැඩ නැහැ ඒක අධිකරණයට යොමු කරන්න අධිකරණය තීරණයක් ගත්තද ඒ වගේම මේ පොදනම ආතාරණ අපි එක්සම් විභාගයේ එක්සම් ස්පර්ධා වෙලා තියෙනවා ඔව් ඉතින් ඒක ඒක ගැටලුවක් නැහැ. මොකද ඒකේ කිසිම ගැටලුවක් නැහැ. මම හරියටම දන්නේ නැහැ. මොකද මම මෙතන කතා කරන අතරේ වෙන්නේ නැති ඔබතුමාට ඔය විස්තරේ ලැබිලා තියෙන්නේ. මං හිතන්නේ අධිකරණයට ගියේ එක ඒ ගිය පුද්ගලයන් බොහොම හොඳ දෙයක් කළේ. මොකද ඒ වෙලාවේදී මැතිවරණ කොමසාරිස්ගෙන් අහපුවාම මේක තිබිය යුතුද නැද්ද කියලා තිබිය යුතුද නැද්ද කියලා අහනකොට මැතිවරණ කොමසාරිස්ගෙන් ඒ වෙලාවේදී හරිද මැතිවරණ කොමසාරිස් දුන්නේ ජූනි මාසේ තියමු කියලා දවස් ගානක් පස්සට දාලා මැතිවරණය. අපි නම් මම හිතන්නේ අධිකරණයට ගියක හුඟක් හොඳයි. මොකද ඒක හොඳ ප්‍රතිචාරයක් ලැබුණා. ඒ හොඳ ප්‍රතිචාරය ඇවිල්ලා මේ මැතිවරණය පස්සට ගියා. ඇයි ඒකට ඒක හොඳ මේ හේතුව නිසා පමණයි. ඒ කියන්නේ මේ වසංගතය අවම කරලා ජීවිත අපි බේර ගන්න ඕනේ. ජීවිත ගණනාවක් නැති වෙලා තියෙනවා. දාස් ගණනාවක් අසාධ්‍ය තත්වයක සිටිනවා ඒ නිසා අපි මැතිවරණයකට ගියා නම් හදිස්සි වෙලා මැතිවරණයකට ගියා නම් තවත් අසාධ්‍ය රෝගීන් වැඩි වුණා නම් තව මිනිස්සු හුඟක් මැරුණා නම් ජීවිතේ ඉන්න ඕනේ මැතිවරණයට ඉස්සලා ඉතින් මං හිතන්නේ හුඟක් හොඳයි මේක ප්‍රමාද වෙච්ච එක මම දන්නේ නැහැ මොනවා දුසාවීන් කියලා තියෙන්නේ කියලා ඒතකොට මැතිවරණ කොමසාරිස්ට එතකොට අනාගත දිනයක් දාන්න පුළුවන් එතකොට මැතිවරණ කොමසාරිස්ට
මම විශ්වාස කරනවා වෛද්‍ය විශේෂඥයන්ගේ උපදෙස් ලබාගෙන පස්සට කරලා දිනයක් දායි කියලා. ඒ වගේම ලබන සම්බන්ධදී සිට සියලු පොදු ප්‍රවාහන සේවා සාමාන්‍ය කටයුතු ක්‍රියාත්මක කරන තීරණයක් ගන්නවා. මේ පවතින තත්ත්වයට සිත ඒක අමුද තීරණයක්ද මුතුමාලා සම්විතන බලවේගය විදිහට කොහොමද දෙනවා? මං හිතන්නේ සාමාන්‍ය තත්වයට ජන ජීවනයේ එන එක හොඳ දෙයක් සාමාන්‍ය තත්වයට එන එක මොකද මේ ආණ්ඩුව මේ කොවිඩ් වසංගතය කලමනාකරණය කරපු එකේ විශාලම මිල ගෙවලා තියෙන්නේ සාමාන්‍ය මිනිස්සු තමයි විශාලම මිල ගෙවලා තියෙන්නේ මොකද සම්පූර්ණයෙන්ම ආර්ථිකය කඩා කප්පල් කරලා දැම්මා මොකද එකම රටක්වත් මෙච්චර දීර්ඝ කාලයක් වහලා නැහැ එකම රටක්වත් වහලා නැහැ ඉතින් මේ රට වහලා දාපුවාම නිෂ්පාදනය බිඳුවට ගෙනාවා නිෂ්පාදනය සේවාවන් බිඳුවට ගෙනාවා හරිද මේ මේ රජය එතකොට අපේ වැඩ කරන ජනතාවගේ විදිහා බැලුවොත් මිලියන 8න් මිලියන 130ක් අතර තමයි පරිපතක් ලබන්නේ රජයෙන් භාගයක් ලබනවා මාසික පරිපතක් පුද්ගලික අංශයෙන් අනිත් අය එක්ක සුවන් රැකියා එක්ක දිනපතා රැකියාවේ සිටින්නේ ඒ මිනිසුන්ට ආදායම සම්පූර්ණයෙන්ම අහිමි වෙලා තියෙන්නේ. එතකොට අපිට දැන් අහන්න ලැබිලා තියෙනවා නිෂ්පාදන කර්මාන්ත වලින් අර්ධ රැකියාව ලක්ෂ ගණන් අහිමි වෙන්න යනවා කියලා ලබන මාස ගණන් තුලදී. ඉතින් මේ ජන ජීවිතය ඉක්මන් තරමට සාමාන්‍ය තත්ත්වයට එන එක ගැන අපි සතුටු වෙනවා. විශේෂයෙන්ම අර්ධ මිනිසුන්ව ආරක්ෂා වෙන්න රැකියාවට යන්න ඕනේ ආදායමක් ලබන්න ඕනේ ආහාර ගන්න පුළුවන් වෙන්න ඕනේ කල්ට වෙලාවට කන්න පුළුවන් වෙන්න ඕනේ බෙහෙත් ගන්න පුළුවන් වෙන්න ඕනේ ඒ බෙහෙතුත් කල්ට වෙලාවට ගන්න පුළුවන් වෙන්න ඕනේ